බලාපොරොත්තු වෙන්නේ අපේ තවත් React.js වීඩියෝ එකක් එක්ක අද අපි කතා කරන්න හදන්නේ event handle කරන්නේ කොහොමද කියලා React application එකක. හරි අපි එන යමු වීඩියෝ එකට. ඔයාලා දන්නවා ඔයාගේ ප්‍රෝග්‍රෑම් එක පාවිච්චි කරන කෙනෙක් නැත්නම් යූසර් කෙනෙක් software එක පාවිච්චි කරන වෙලාවට එයාලා එක actions දෙනවා ඔයාගේ ප්‍රෝග්‍රෑම් එකේ. හිතමු උදාහරණයක් විදිහට බටන් එක ක්ලික් කරනවා ටෙක්ස්ට් එක ටයිප් කරනවා ටෙක්ස්ට් ෆීල්ඩ්ස් වල සමහර තියෙන සිලෙක්ෂන්ස් ඒ කියන්නේ drop down එකක් තියෙනවා නම් ඒ drop down එකේ මොනවාරි තව සිලෙක්ෂන් කරනවා වගේ දේවල් කරනවා. එතකොට යූසර් සමහර actions වගේ ප්‍රෝග්‍රෑම් එකට දෙනවා. එතකොට ඔයාලා දන්නවා මේ විදිහට අපි බටන් එකක් ගත්තොත් මේ බටන් එකට ක්ලික් කරනකොට ඒක ක්ලික් ඇක්ෂන් එකක් විදිහට ඔයාලට ගන්න පුළුවන්. හැබැයි ඒක ප්‍රෝග්‍රෑම් එකට ඔයාලට ක්ලික් ඉවෙන්ට් එකක් විදිහට ගන්න පුළුවන්. එතකොට යූසර්ගේ පැත්තෙන් ගත්තොත් ඒක ඇක්ෂන් එකක්. හැබැයි ප්‍රෝග්‍රෑම් එකට ඔයාලට ගන්න පුළුවන් ඒක ඉවෙන්ට් එකක් විදිහට. එතකොට React වලදී මෙන්න මේ ඉවෙන්ට් හදන වෙලාවට එහෙම නැත්නම් අපි ඒවා නේම් කරනකොට එතකොට අපි නේම් කරාට පස්සේ ඉවෙන්ට් එක අපි කැච් කරගන්න අපි ලියන ෆන්ක්ෂන්ස් වලට විශේෂයෙන්ම කියන දේවල් ටිකක් තියෙනවා. ඒ මොනවද කිව්වොත් එහෙම එකක් තමයි දැන් ඔයාලා දන්නවා ඔයාගේ බටන් එක දැන් අපි React වල component ගැන කතා කරන අපි කතා කරා අපිට මේ විදිහට තියෙනවා නම් component එකක් අපි ඒකට මේ අපි additionally දෙන දේවල් මේව අපි හැම එකම props කියලා තමයි කතා කරන්නේ. එතකොට අපි හිතමු React වල තියෙනවා මම දැනට මේ ටික මම කමෙන්ට් කරගන්නම්. එතකොට ඔයාලට මෙතන clearly බලා ගන්න පුළුවන් output එක. මෙතන ඔයාලා හිතන්න බටන් එකක් තියෙනවා කියලා. React වලදී ඔයා බටන් එකක් හදාගෙන තියෙනවා. OK කියලා බටන් එකක් තියෙනවා. එතකොට ඔයාලට මෙතනට OK කියන බටන් එක එනවා. මේ බටන් එක දැන් මෙතන ක්ලික් කරනලාට on click කියන එහෙම නැත්නම් click action එක user action එකක් විදිහට trigger කරනකොට ඔයා ඒක catch කරගන්න ඕනේ event එකක් විදිහට. click කියන event එක විදිහට. එතකොට React වලදී ඔයාලට මේ event එක මෙතනට දෙන්න පුළුවන් අදාළ කරන JSX එක ඇතුළෙම අදාළ කරන ඔයාගේ component එක නැත්නම් මේ තියෙන element එකට ඔයාලා prop එකක් විදිහට දෙන්න පුළුවන් මේ අදාළ කරන event. එතකොට ඔයා prop එකක් විදිහට ඔයාගේ සමහර properties pass කරන්න වෙන්න පුළුවන්. හැබැයි ඒ වගේම සමහර call backs එහෙම නැත්නම් මේ වගේ events වලට අපිට catch කරගන්නත් අපි පාවිච්චි කරන්නේ React වල props ම තමයි. එතකොට React library එකෙන් ලියලා තියෙනවා මේ අදාළ කරන දැන් button එකක් ගත්තොත් එහෙම මේ button එකට අදාළ කරන එයාලා props දීලා තියෙනවා මේ වගේ ගොඩාක් props දීලා තියෙනවා. මේවා අපි event catch කරගන්න පාවිච්චි කරන props තමයි මේ තියෙන්නේ. එතන මෙතනදී මම on කියන එක ගැහුවට පස්සේ ඔයාලට පේන ඇති මෙතනදී තියෙනවා on එකත් එක්ක start වෙන හැම action එකක්ම වගේ මෙතන තියෙනවට බලා ගන්න පුළුවන්. මේ on change, on click, එතකොට on click capture, on composition end ඒ වගේ තව ගොඩක් දේවල් මේ විදිහට event ගොඩ තියෙනවා. ඒත් මේ drag drop ඒ වගේ events බව තියෙනවා. එතකොට මේවා props විදිහට තමයි React වල යාලා React library එකෙන්ම දීලා තියෙන්නේ. ඒ වගේම අමතර දෙයක් මට ඔයාලට පෙන්නන්න පුළුවන් මෙතනදී JSX attribute tag විදිහට තමයි මේක තියෙන්නේ. මේ අපි මේ කතා කරන දැන් on කියලා මේ අපි type කරන්න හදන එක මෙතනදී. එතකොට අර මම කිව්වා වගේ ඒක attribute tag කියලා කියන්නේ JSX අපි එක props එකක් විදිහට අපිට name කරන්න පුළුවන්. එතකොට මෙතනදී තියෙනවා react.dom attributes කියන එක තියෙනවා. එතකොට ඔයාලට මෙතනින් පේන ඇති මේක React library එකේ තමයි මේ තියෙන්නේ මේක. එතකොට DOM attributes කියන එකේ HTML button element කියන එකට අදාළ කරන විදිහට තමයි type එක යා identify කරන් තියෙන්නේ. ඒකට හේතුව තමයි ඔයාලට පේනවා ඇති මේ අදාළ කරන React එකට අදාළ කරන React DOM එකට ගියොත් එහෙම අපි DOM එක සහ virtual DOM එක මොකක්ද කියන්නේ කියන එක අපි කතා කරා කලින් වීඩියෝස් වලදී. වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලා බලන්න. මෙතනදී මේ HTML element එක button එක. ඒක නිසා තමයි මෙයා HTML button element කියන type එක මෙතන දාගෙන තියෙන්නේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් React library එකට ගියොත් එහෙම React library එකට ඔයාලට code එක උනත් බලන්න පුළුවන්. එතකොට ඒකට ගියොත් එහෙම මේකේ බලන්න පුළුවන් React වල තියෙනවා DOM attributes කියලා වෙනම. ඒකේ ඔයාලට මේ විදිහට type එක එයා automatically detect කරගන්නවා. දැන් button එකක් අපි පාවිච්චි කරන ඉඳන් මෙතන button එකක් ඔයා මෙතන සමහරවිට form එකක් දැම්මොත් මෙතන HTML form element කියලා වැටෙයි. ඒ වගේ මෙතන type එක වෙනස් වෙනවා. ඔයා මෙතන දාන element එක type එක අනුව. ඊට පස්සේ මේ අදාළ කරන button element එකේ මෙතන දැන් අපි උඩින්ම කතා කරන්නේ දැනට අපි මේ select කරලා තියෙන මේකනේ අපි හිතමුකෝ අපි දැන්ට එනවා පහළට එනවා කියලා on blur තියෙනවා අපි හරි උදාහරණයක් විදිහට on change එක ගමුකෝ. එතකොට on change එකට ගත්තොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේ අදාළ කරන button element එකේ on change කියන method එක. එහෙම නැත්නම් prop එක තමයි දැන් අපි මේ පාවිච්චි කරන්න හදන්නේ. මේ හැම එකක්ම තියෙන්නේ React library එක ඇතුලේ. ඒක හොඳට මතක තියාගන්න. එතකොට එයාගේ එතනදී තියෙනවා react.form event handler එකක් තමයි එයා මෙතනදී මේ අදාළ කරන method එකෙන් method එකට යා input එකක් විදිහට බලාපොරොත්තු වෙන්නේ. මම ඒක කියන්න මොකක්ද කියන එක මෙතන මේ type කරලා පෙන්නන්න.
එතකොට ඒක බටන් එලිමන්ට් එකකට අදාළ කරන ඉවෙන්ට් හැන්ඩලර් එකක් තමයි ආ එක්ස්පෙක්ට් කරන්නේ මේ ප්‍රොප් එකට. එතකොට මම මේක ලිව්වොත් එහෙනම් මම ක්ලික් ඉවෙන්ට් එක ගන්න on ක්ලික් කියන එක මේ විදිහට මට දාන්න පුළුවන්. දාලා අපි සමාන කිරීම දාලා curly bracket open කරනවා. කරලා තමයි අපි මේ විදිහට තමයි අපි React වල අදාළ කරන prop එක define කරන්න අපිට ඕන කරන event එකක් handle කරගන්න. එතකොට මේක අපිට user action එකක් විදිහටත් ගන්න පුළුවන්. හැබැයි මේක අපි event එකක් විදිහට අපි මෙතන කතා කරන්න පුළුවන්. ඒ event එක අපි name කරන්නේ camel case වලින් තමයි තියෙන්නේ. එතකොට on වලින් පටන් ගන්නවා. ඊට පස්සේ on click කියලා තියෙනවා click event එකක් හින්දා. ඊට පස්සේ අපිට මේ click event එකට අදාළ කරන action එක එහෙම නැත්නම් event එක අපිට අපේ program එකේ handle කරන්න ඕන නම් අපි මෙතනට ඇත්තට මේ handle කරන්න ඕන කරන function එක දෙන්න ඕනේ. ඔයාලා දන්නවා අපි සාමාන්‍ය මෙතන functional component එකක් ලියනකොට අපිට function එකක් ලියන්න පුළුවන් ක්‍රම තියෙනවා. දැන් මම මේක පොඩ්ඩක් comment කරන්නම් අලුතෙන් එකක් මම ඔයාලට ලියලා පෙන්නන්නම්. දැන් අපි මෙතනදී අපි මෙතන දැන් functional component එකක් තියෙනවා. අපිට මේ functional component එක ඇතුළේ අපිට තව function එකක් හදාගන්න පුළුවන් මේ විදිහට. const අපි හිතමු handle click කියලා. අපිට මේ විදිහට function එකක් හදාගන්න පුළුවන්. මම මෙතන මෙන්න මේ කියන ක්‍රමයට හදාගන්නවා. ඔයාලට මේ ගැන තව ගොඩක් විස්තර දැනගන්න පුළුවන් මේ සම්බන්ධ අපේ JavaScript කියන වීඩියෝ සීරීස් එකේදී මේ functions හදන විදි මොනවද? latest JavaScript versions වලදී ඒ කියන්නේ ES versions වලදී මොනවද වෙනස්කම් වෙලා තියෙන මේ arrow function එහෙම අපි හදනකොට කොහොමද හදන්නේ? වගේ කියන දේවල් වටිකින් වීඩියෝ සීරීස් එකෙන් බලා ගන්න පුළුවන්. මම ඒ ගැන වැඩි විස්තර කරන්න යන්නේ නැහැ. නමුත් අපිට මෙතන React function එකක් ඇතුළේ functional component එකක් ඇතුළේ අපිට simply මේ විදිහට function එකක් හදා ගන්න පුළුවන්. මේ මම හදාගත්තේ handle click කියලා function එක. අපිට මේ React වලදී අපිට ඕන කරන මොකක් හරි මේ action එකක් trigger වෙනවා. එහෙම නැත්නම් event එකක් අපිට catch කරගන්න ඕන නම් අපිට මෙතනට pass කරන්න ඕනේ. දැන් මෙයාට පෙන්නවා මෙයාගේම මෙයා expect කරනවා React වල mouse event handler එකක් මෙයා බලාපොරොත්තු වෙනවා මේ click කියන එකට. එතකොට event handler එකක් එයා බලාපොරොත්තු වෙනවා නම් අපිට function එකක් දෙන්න පුළුවන් event handler එකක් විදිහට. අපි මෙතනදී මෙන්න මෙයාට අපි කියන්නේ event handler එක කියලා. එතකොට මෙතන මම handle කියලා දැම්මා මේ අදාළ කරන function එක name කරනකො මුලට. ඒක දාන්න හේතුව තමයි අපි program එකේ අපි ලියාගෙන යනකොට අපිට ඕන තරම් functions තියෙන්න පුළුවන්. do something මම හිතමු එහෙම මොකක් හරි තියෙනවා කියලා. එතකොට දැන් මේ වගේ අපිට ඔයාලට කැමති විදිහට මේක name කරලා functions ගොඩාක් තියෙන්න පුළුවන්. එක එක විදිහට functions තියෙන්න පුළුවන්. ඔයාට ඕන කරන එක එක job කරන්න මේ code එක ඇතුලේ. එතකොට ඒ වගේ වෙලාවට ඔයා functions ලියාගෙන යනකොට ඔයාට මේ do something කියන එක වුණත් ඔයාට මෙතන මේ on click එකට event handler එකක් විදිහට pass කරන්න පුළුවන්. මොකද ඒකත් function එකක්නේ. නමුත් මෙතන handle කියන නම පාවිච්චි කරලා මේක මෙතනට අපි මෙතනට event handler එකකට පාවිච්චි දැම්මහම ඒකෙදි තියෙන වාසිය තමයි code එක read කරන කෙනෙක්ට ලේසියෙන්ම මේ code එක read කරලා යනකොට මේ function name එකෙන් අඳුර ගන්න පුළුවන් මේක click event එකක් handle කරන්න තියෙන function එකක් කියලා. එතකොට මෙතනදී ඔයා හිතන්නේ multiple දැන් අපි හිතමු මෙතන buttons දැන් මෙතන එක button එකනේ මම දැම්මේ. තව මෙතන button එකක් තියෙනවා okay තියෙනවා cancel තියෙනවා කියලා අපි හිතමු උදාහරණයක් විදිහට. එතකොට මෙහෙම තියෙනවා නම් ඔයාගේ මේ event එක මෙතන handle කරන්න ඕන කරන event එකට අදාළ කරන function එක ඔයා identify එක දෙන්න ඕනේ. නැත්නම් function name එක ඔයා දෙන්න ඕනේ. මෙතන අපි okay button එකේ අදාළ කරන event එක handle කරන්න ඕන නම් ඔයා මෙතනට දාගන්න handle okay click මේ වගේ. ඒ කියන්නේ මම මේ okay කියලා දැම්මම සමහරවිට submit වෙන්න පුළුවන්. ඒ වගේ වෙන්න පුළුවන්. එතකොට ඒ වගේ තේරුම් ගන්න පුළුවන් වෙන්නේ මේකක් දාගන්න. මුලට handle කියන එක පාවිච්චි කරන්න. එතකොට ඔයාට කෝඩ් එක රීඩ් කරන කෙනෙක්ට බලා ගන්න පුළුවන්. මෙතන දැන් ඔයාලට බලනවා අපි හිතමු පහළ JSX එක බැලුවේ නැහැ අලුත් කෙනෙක් යනවා කෝඩ් එක රීඩ් කරන්න. එතකොට යා මේ පහළට එනකොට එක ෆන්ක්ෂන් එකක් තියෙනවා handle okay click කියලා. එතකොට මෙයාට මේ කියන නමින්ම පේනවා මේක okay බටන් එක click එකක් handle කරන ෆන්ක්ෂන් එකක් තමයි තියෙන්නේ කියලා. ඒක නිසා අන්න ඒ විදිහට name කරන්නේ ගොඩක් වටිනවා. එතකොට ඔයාලට මේ cancel කියන එක ගන්නවා නම් ඔයාලට cancel කියන එක දාන්න පුළුවන් මේ විදිහට. එතන handle cancel click කියන එක දැම්මොත් එහෙම ඔයාට මෙතන තව ෆන්ක්ෂන් එකක් ලියා ගන්න පුළුවන්. const handle function click. එතකොට ඔයාගේ මේ විදිහට දාන්න පුළුවන්. එතකොට මේක බලන වෙලාවට අනිත් හැමෝටම තේරුම් ගන්න පුළුවන්. කියන්නේ කෝඩ් එක රීඩ් කරන්න පුළුවන් කෙනෙක්ට තේරුම් ගන්න පුළුවන් මොකද්ද මේ ෆන්ක්ෂන් එකේ ඇත්තටම වෙන්න පුළුවන් කියන එක. මේක උඩින් කමෙන්ට් එකක් නොදැම්මත් ගොඩක් වෙලාවට මොකද ඇතුලේ තියෙන ලොජික් එක යාලට රීඩ් කරන්න පුළුවන්. එතකොට ඔන්න ඔය විදිහට තමයි අපි event handlers හදාගන්නේ. මේකට අපි කියන්නේ event handlers කියලා. ඒවා ෆන්ක්ෂන් එකකට තමයි හදාගන්නේ. එතකොට අපිට පුළුවන්
මෙන්න මෙතනදී අපිට ඕන කරන ලොජික් එක ලියන්න පුළුවන්. මම ලියන මම දැනට console log එකම පාවිච්චි කරන්න. okay button pressed. වගේ මම මොකක් හරි මේකක් දාගන්න. මම btn කියලා හදලා දාගත්තා. ඊට පස්සේ මම මේක මම පාවිච්චි කරන මෙතනට මම මෙතන දානවා cancel button press කියලා. මම මේක right click කරලා inspect ගිහලා මම මේකේ console එක open කරගන්නවා. ඔයාලට මේක පෙන්වන්න. ඊට පස්සේ දැන් අපිට මේක අපි save කරන් තියෙන. එතකොට okay press කරනකොට okay button press, cancel press කරනකොට cancel button press කියන එක එනවා. එතකොට මෙතනදී ඔයාලා දැන් මේ ඔයාලට පේන ඇති මේ බටන් එකට අදාළ කරන action එක. එහෙම නැත්නම් on click කියන event එකක් විදිහට අපි මෙතන register කරලා ඒ event එක handle කරන්න ඕන කරන එකට handler function එකක් අපි දීලා මේ විතර event handling කරන්න function එකක් වෙනම දීලා ඒක ඇතුලේ අපිට ඕන කරන logic එක මේ විදිහට ලියන්න යන්න පුළුවන්. ඕක තමයි React වල basic මෙහෙම නැත්නම් බටන් එකට දාලා click event එකක් handle කරන්න පුළුවන් මූලිකම විදිය. එතකොට මේ ක්‍රමයට තමයි ඔයාලා event එකක් React වල define කරන්නේ. එතකොට අනිත් දේ තමයි දැන් ඔයාලට පේනවා ඇති මෙතනදී මෙන්න මේ කියන කෑල්ලනේ function එක වෙන්නේ. එතකොට මේක ඇත්තටම function එකේ identify එක නැත්නම් function එකේ name එක. එතකොට මෙන්න මේ කොටස තමයි ඇත්තටම function එක වෙන්නේ. ඒක නිසා අපිට තව ක්‍රමයක් තියෙනවා. ඔයා මේ විදිහට separate කියන ඇත්තටම මේ උඩින් වෙන වෙනම function හදන්න නැතුව ඔයාට name එකක් නැති anonymous functions ඔයාට හදාගන්න පුළුවන් නේ. ඔයා දන්න JavaScript එක එහෙම ඔයාලා වැඩ කරලා තියෙනවා නම් ඔයාලා මේ ගැන දැනටමත් දන්න නැති. අපි හිතමු මේම දැන් okay handle okay click කියන එකක් name එකක් මට දෙන්න ඕනේ නැහැ. anonymous function එකක් විදියට මට මෙතනදී මේක කරගන්න ඕනේ කියලා. එතකොට මෙතනදී මට මේකේ නම නැතුව මෙන්න මේ part එකනේ ඇත්තටම මගේ function එක ඉස්සලා මම කිව්වා වගේ. ඒක නිසා අන්න ඒකේ කොටසේ copy එකක් කරගෙන මම ඒක මෙතනට මේ විදිහට දැම්මොත් එහෙම මම මේක පොඩ්ඩක් හදන්නම් මේ විදිහට. එතන මම මේකත් වෙන් කරනම් ඔයාලට clearly තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට මෙහෙම. එතකොට මෙතනත් මම මේකත් මේ විදිහට එන්න කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මේ විදිහට මම save කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතන මෙන්න මේ කියන block එක ඇතුළට දෙන්න ඕන අපි event handle එකක්නේ. එතකොට event handle එක කලින් අපි දුන්නේ function එකක් විදිහට. function එකක් කියන්නේ name එකක් දුන්නා. ඊට පස්සේ අපි function එක මෙතනට pass කරා. හැබැයි මෙතනද මට anonymous function එකක් විදිහට මේ විදිහට දෙන්නත් පුළුවන්. එතකොට මෙතනදිත් මම okay එක press කරොත් ඔයාලට පේන්නේ නැති okay button press කියන එක එනවා. කිසිම ගැටලුවක් නැහැ. හරිද? එතකොට මෙන්න මේ ක්‍රම දෙකටම ඔයාලට පුළුවන් handle එකක් අදාළ කරන event එකකට දෙන්න. එතකොට දැන් අපිට තියෙන අනිත් දේ තමයි දැනගන්න ඕන කරන දේ. අපි මේක button එක press කරනකොට අපිට දැනගන්න ඕනේ ඇත්තටම මේ press කරේ මොන button එකද කියන එක. මම ඔයාලට example එකක් කරලා පෙන්නන්නම්. ඒ වගේ use case එකක් තියෙනවා. මම මේ ටික පොඩ්ඩක් close කරගන්න මේ කියන්නේ අයින් කළාම දානවා. මේකෙන් code එකෙන් සහ මම මේකෙත් මේ ටිකම අයින් කරන්නම් දැනට. ඊළඟ මම save කරනවා. ඔයා හිතන්න ඔයාලට තියෙන input එකක් කියලා. input එකත් අපිට ගන්න පුළුවන් ඇත්තටම element එකක් විදිහට වෙනවා. එතකොට ඒ input එකේ මම දාලා තියෙනවා type එක text කියලා. එතකොට type කියන proper එකට මම pass කරනවා මේක text කියලා. text type එකේ input එකක් කියලා. ඊට පස්සේ මෙන්න මේ input එකටත් අපිට තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් අර වගේ වෙනම attributes එහෙම නැත්නම් props තියෙනවා අපිට ඕන කරන events ගන්න. එතකොට මේ event handlers අපිට මේකට register කරන්න පුළුවන් මේ අදාළ කරන ඒවාට. ඔයාලා දන්නවා text field එකක් ඇතුලේ අපිට text එක change වෙනවා. ඒ කියන්නේ user මොන හරි දැන් type කරනකොට ඒ අදාළ කරන value එක change වෙන දෙයක් නෙවෙයි. එතකොට change event එකක් තමයි එකෙන් trigger වෙන්නේ. මෙතෙන්ද මම දාගෙන ඔයා අපි කලින් කතා කරා වගේ මට මෙතන දාන්න පුළුවන් handle අපි හිතමු මේ input change කියලා මම දානවා. මොකද input කියන එක මම දැම්මේ මේකට දැනට මට නමක් නැති නිසා. විශේෂයෙන් මොකද්ද මම එකකින් කරන්න කියන එකක් ගැන මම වැඩි හිතලා නැති නිසා මම මේ විදිහට දානවා. දාලා මට පුළුවන් මේ විදිහට console.log input value change වගේ මොකක් හරි මම log එකක් දාලා තියෙනවා. එතකොට මම මේක ක්ලියර් කරලා ඉවරලා දැන් මේ කියන එකේ විදිහට මම මෙතන ටයිප් කරනකොට input value change කියන එක මෙතනට එනවා. හරිද? එතකොට දැන් තියෙන දේ තමයි ඇත්තටම මේ ටයිප් වුණ දේ මොකක්ද කියන එක අපි ගන්න එපා. දැන් user මෙතනට මොන හරි දෙයක් ටයිප් කරා නම් මම උදාහරණයක් විදිහට මගේ දැන් name එක ටයිප් කරොත් එහෙම මෙතන රන්දික කියලා මම ටයිප් කරනවා. එතකොට මට මේ ඇත්තටම රන්දික කියන එක ටයිප් කරා කියන එක ගන්න ඕනේ. අපේ program එකේ මොන හරි logic එකක් execute කරන්න මේ input එක මට value එක ගන්න ඕනේ. ඒතර කොහොමද මේ value එක මම ගන්න මේ text field එකෙන් එළියට. මේ value එක ගන්න නම් දැන් මෙතනදී මම අර කලින් කිව්වා වගේම අපිට ගන්න වෙනවා මේ අදාළ කරන element එක. මොකද element එක ඇතුලේ තියෙන value එකනේ අපිට ඕන කරන්නේ. එතකොට ඒ element එක ගන්න ඕන නම් අපිට React වලදී පාවිච්චි කරන්න පුළුවන් මෙයාට
හැන්ඩල් එකට යාලා පාස් කරනවා පළවෙනි ඇට්‍රිබියුට් එක විදිහට මේ ඉවෙන්ට් එක මොකක්ද කියන එක. මෙන්න මේ වගේ. ඒ කියන්නේ අපි මෙතනට ඉවෙන්ට් හැන්ඩල් එකක් මේ විදිහට ෆන්ක්ෂන් එකක් පාස් කරොත් එහෙම ඒ අදාළ කරන එකේ පළවෙනි පැරාමීටර් එක විදිහට එයාලා අපිට එවන්නේ ඉවෙන්ට් එක. ඒක රියැක්ට්ලාගේ ලයිබ්‍රරි එකේ මේ ප්‍රොප්ස් වලට දාලා ඉවෙන්ට් හැන්ඩලර්ස් රෙජිස්ටර් කරනකොට එයාලා ඇක්සෙප්ට් කරන පැරාමීටර් එකක් තමයි ඉවෙන්ට් කියන එක. එතකොට මේ ඉවෙන්ට් කියන එක අපිට මෙතනින් පළවෙනි පැරාමීටර් එක විදිහට එනවනම් මම මෙතනට මේක අරගෙන මෙතනට මම පේස්ට් කරගන්නවා. කරගෙන දැන් මෙතනදී ඉවෙන්ට් කියන එක මොකක් හරි වැලියු එකක් තියෙන්න එපා මේක ටයිප් කරන වෙලාවට. ඒක නිසා මම මේකේ දැන් මොනවා හරි එකක් ටයිප් කරනවා. කරනකොට ඔයාලට පේනවා ඇති synthetic base event කියලා ඉවෙන්ට් එකක් අපිට එනවා. මෙතනදී. එතකොට React වල මේ හැම ඉවෙන්ට් එකක්ම synthetic base event එකක් විදිහට තමයි එන්නේ. එතකොට ඔයා සමහරවිට මේක click එකක් වෙන්න පුළුවන්, on change එකක් වෙන්න පුළුවන්, on blur වෙන්න පුළුවන්. එතකොට on drag, on drop වගේ එහෙම events එක එක જાති දේවල් වෙන්න පුළුවන්. හැබැයි ඔයාලට මේ පළවෙනි පැරාමීටර් එකෙන් ඔයාලට අදාළ කරන handle එකේ පළවෙනි පැරාමීටර් එකට ඔයාලට event එක එනවා. ඉතින් එතනදී අපිට ගන්න පුළුවන් event එකට අදාළ කරන details මොනවද කියන එක. හැබැයි මෙතනදී ඔයාලා මතක තියාගන්න ඕන දේ තමයි මේ event කියලා කියන්නේ browser එකෙන් දෙන native event එක නෙමෙයි. මේකත් හරියට නිකන් virtual event එකක් වගේ. එහෙම නැත්නම් React ලා modify කරගත්ත event එකක් අපිට මේ වන්නේ. ඔයාට ගන්න ඕන නම් ඔයාගේ native event එක ඔයා මෙතන event.native event කියන එකට property එකට කතා කරන්න ඕනේ. ඔයාට native ඇත්තටම browser එකෙන් return කරන event එක ගන්න ඕන. එතකොට මෙතනදී මම මේකේ මොකක් හරි දෙයක් type කරලා ඔයාට පේනවා ඇති input event එකක් විදිහට තමයි ඒක අපිට එළියට දෙන්නේ. එතකොට native event එක වෙන්නේ input event එකක්. හැබැයි ඔයාගේ මේකේ React වල තියෙන event එක ගැන අපි බැලුවොත් එහෙම ඒක synthetic event එකක්. එතකොට මෙතනදී ඔයාලට පේනවා ඇති browser එකේ තියෙන native event එක එයාලම convert කරගන්නවා React වල තියෙන specific එහෙම නැත්නම් unique event type එකකට. ඒ event එක තමයි අපිට මේ අදාළ කරන event handlers වලට යාලා පළවෙනි parameter එක විදිහට දෙන්නේ. එතකොට දැන් අපි දන්නවා synthetic event එකක් තමයි අපිට මෙතනින් එන්නේ කියන එක. අනිත් දේ තමයි දැන් අපි කතා කර කර හිටියේ අපි කොහොමද මේ type කරන එකේ type වෙන value එක ගන්න කියන එක. එතකොට ඒක ගන්න නම් අපි කතා කරා මේ අදාළ කරන element එක මොකක්ද කියන එක අපි ඉස්සෙල්ලා අල්ල ගන්න ඕන අපේ event එකෙන්. එතකොට තමයි අපිට මේ element එක ඇතුලේ තියෙන value එක මොකක්ද කියන එක ගන්න ලේසි වෙන්නේ. ඒක නිසා අපිට පුළුවන් මේ event එකේම අපිට තියෙනවා target කියලා property එකක් මේ විදිහට. ඒ target කියන එකෙන් කරන්නේ මේ අදාළ කරන event එක target වෙලා දෙන element එක මොකක්ද කියන එක අපිට දෙන එක තමයි කරන්නේ. එතකොට මේ මොකක් හරි මේ event එක trigger වෙනවද මේ synthetic event එකේ තියෙන target කියන property එකෙන් අපිට පුළුවන් මේ අදාළ කරන event එක වෙන්නේ මොන target element එකේද කියන එක අපිට අල්ල ගන්න පුළුවන් target එකෙන්. ඔයාලට මම පෙන්නන්නම් මේ විදිහට type කරනකොට පේනවා ඇති input එකක් අපිට පෙන්නනවා මේ විදිහට. එතකොට මේක උඩ මම මේ විදිහට mouse එක තියෙනකොට ඔයාලට පේනවා ඇති උඩ මෙතන browser එකේ මෙතන එයා මාක් කරලා input එක පෙන්නනවා. ඒ කියන්නේ මේ හැම input එකක්ම target වෙලා තියෙන්නේ ඒ වෙලාවට මේක අදාළ කරන input එකට. එහෙනම් දැන් අපි ගාව මේ අදාළ කරන element එක මොකක්ද කියන එකක් තියෙනවා. දැන් අපි කරන්න ඕනේ මේ element එකේ value එක ගන්න ඕනේ එකනේ. මොකද හේතුව මේ element එක ඇතුලේ තියෙන value එක තමයි අපිට text එක විදිහට ඕන කරන්නේ. ඒක නිසා මම target කියන එකේ අදාළ කරන element එකේ මම value කියන එක මම ගන්නවා property එක මේ විදිහට. අරගත්තට පස්සේ මම මෙතන type කරනකොට මට මේ විදිහට මට value එක එනවා. ඒක නිසා අපි සාමාන්‍ය මේ වගේ එකකදී අපිට values ගන්න ඕන නම් text field එක වගේ නැත්නම් සමහර එක එක දේවල් තියෙන පුළුවන් check box එකක් drop down එකක් වගේ තියෙන පුළුවන්. ඒ වගේ value එක අපිට target element එක event එකෙන් අල්ලගෙන value එක මේ විදිහට ගන්න පුළුවන්. එතකොට ඒකත් ඔයාලා මතක තියාගන්න අපි ඉස්සරහට forms වගේ දේවල් ගැන කතා කරනකොට අපිට මේ ගැන සහ මීට වඩා තව ගොඩක් දේවල් අපි කතා කරනවා. ඒක නිසා මම හිතනවා ඔයාලට දල අදහසක් එන්නේ නැති කියලා. මේ event සහ ඒ event වලින් අපිට ඕන කරන element වල values ගන්න කොහොමද කියන එක. මීට අමතරව මට තව එක දෙයක් ඔයාලට කියලා දෙන්න ඕනේ. ඒ දේ තමයි දැන් අපි මෙතනදී අපිට ඇත්තටම මේ element එකේ තියෙන value එක ගන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. හැබැයි මේක කරන වෙලාවට ඇත්තටම තව values මට මේක ඇතුළට ගන්න ඕනේ. මේ function එක ඇතුළට තව values මට pass කරගන්න ඕනේ. මොනවා හරි logic එකක් base කරගෙන වෙන දේවල් මෙතනට පාස් කරගන්න ඕනේ. එතකොට additional parameters අපි කොහොමද මේකට පාස් කරන්නේ? දැන් මෙතනදී event කියන එක යාලා කොහොමද event handle එක අපිට React එක ඇතුලෙන් දෙනවනේ register කරනකොට. ඒකින්ද ඒක ගැටලුවක් නැහැ. හැබැයි අපිට තව අමතර parameters දාගන්න ඕනේ. ඒක කරන්නේ කොහොමද? ඒක කරන්න නම් අපිට කරන්න ඕන දේ තමයි අපි ඉස්සෙල්ලා කරන්න ඕනේ මෙයාට
අපිට පැරාමීටර් එකක් පාස් කරන්න පුළුවන් වෙන විදිහට මේ හැන්ඩල් එක අපි හදා ගන්න ඕනේ මෙතන. මෙතන අපි රෙජිස්ටර් කරේ කෙලින්ම අදාළ කරන ෆන්ක්ෂන් එකේ නේම් එකනේ. හැබැයි මෙතනදී ඔයාලට පේනවා ඇති ඔයාලට මේ විදිහට බ්‍රැකට් එකක් අරින්න බෑ. කරලා ඔයාලට මෙතන මුකුත් දෙන්න බෑ මේ විදිහට. මේක බ්‍රැකට් එක අරින්න බෑ කියන්නේ හේතුව තමයි ඉවෙන්ට් හැන්ඩලර් එකකට එයා බලාපොරොත්තු වෙන්නේ ෆන්ක්ෂන් එකේ අදාළ කරන ඩික්ලරේෂන් එක. නැත්නම් අපි අදාළ කරන ෆන්ක්ෂන් එකේ නේම් එක තමයි ඕන වෙන්නේ. හැබැයි ඔයා මේක බ්‍රැකට් එකකින් මේ විදිහට ඔයා වැහුවොත් එහෙම නැත්නම් ෆන්ක්ෂන් එකක් විදිහට කරොත් එහෙම මේක JavaScript වල ඇත්තටම මේක අපි කතා කරන්නේ ෆන්ක්ෂන් එක කෝල් කරන එකක් විදිහට. ඒ කියන්නේ ෆන්ක්ෂන් කෝල් එකක් විදිහට තමයි මේක අපි කතා කරන්නේ. ඒ කියන්නේ අපි මෙහෙම දෙයක් අපි අදාළ කරන ෆන්ක්ෂන් නම් මෙහෙම ලියලා ෆන්ක්ෂන් නේම් එකට අපි මේ විදිහට බ්‍රැකට් දාලා ඉවරලා මෙතන තැනකට දැම්මොත් ඒකෙන් වෙන්නේ කෙලින්ම ෆන්ක්ෂන් එක කෝල් වෙන එක. නැත්නම් අපි ෆන්ක්ෂන් එක රෙෆරන්ස් කරන එක නෙමෙයි. දැන් මෙතනදී අපි මේ බ්‍රැකට් එක නැත්තම් වෙන්නේ ෆන්ක්ෂන් එක අපි රෙෆරන්ස් කරලා තියෙනවා හැන්ඩල් එක. හැබැයි අපි මේකට බ්‍රැකට් මේ විදිහට අපි දැම්මොත් එහෙම පැරන්තසිස් දැම්මොත් එහෙම අපි ඒකට කෙලින්ම කෝල් කරන එක වෙන්නේ. දැන් මම මේක සේව් කරොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙතනදී මෙයා එරර් එකක් දෙනවා. එතකොට එරර් එකකින් මොකක්ද එයා කියන්නේ cannot read properties of undefined reading target කියලා. එතකොට මෙයා මෙතනදී පෙන්නන්නේ මෙන්න මේ target කියන එක එයා read කරන්න හදනවා. හැබැයි undefined එකක. මෙන්න මෙතන එකක. හැබැයි ඔයාලට පේනවා ඇති අනිත් දේ තමයි මෙතන විශේෂයෙන් මොන මේක මේක රන් වෙන වෙලාවටම බටන් එක මම ක්ලික් කරනකන්වත් එයා ඉන්නේ නැහැ. රන් වෙන වෙලාවට මෙයා හොයනවා මේ ටාගට් එක කියන්නේ මොකක්ද කියලා. ඒකට හේතුව තමයි මේක රෙන්ඩර් වෙගෙන යන වෙලාවට ඔයා මෙතනින් කෙලින්ම මේ ෆන්ක්ෂන් එකට කෝල් කරලා තියෙන්නේ. ඒක කෝල් කළා නිසා මෙයාගේ ඇතුළටද මෙයා කෝල් වෙනවා. හැබැයි ඔයා මෙතන මොකුත් ප්‍රොපර්ටි එකක් දීලා නැති නිසා මෙතනදී මෙයා undefined වෙනවා. ඒක නිසා ටාගට් කියන කෙනා undefined එකකින් ගන්න බෑ කියලා තමයි මෙයා මෙතනින් මේ එරර් එක අපිට මෙතනදී මේ පෙන්නන්නේ. හරිද? එතකොට ඔයා දන්නවා අපිට මේක මේ විදිහට කරන්න බෑ. එතකොට මේක මේ විදිහට අපිට ෆන්ක්ෂන් හැබැයි අපිට වේරියබල් එක පාස් කරන්න ඕන නම් මේක ඇතුළට තව අනිවාර්යෙන් අපිට මේ විදිහට පාවිච්චි කරන්න වෙනවනේ. පැරන්තසිස් දාන්න වෙනවා. එතකොට අපි කොහොමද ඒක කරන්නේ? අපිට පුළුවන් අපි මුලින් කතා කරා වගේ anonymous function එකක් define කරන්න මෙන්න මේ විදිහට. එතකොට මෙහෙම කරොත් එහෙම ඔයාලට පේනවා ඇති දැන් මොකුත් error එකක් එන්නේ නැහැ. මේක මම රීලෝඩ් කරලා පෙන්නන්න. කිසිම error එකක් එන්නේ නැහැ. සහ අපේ මේකට කෝල් උනේත් නැහැ. දැන් මම මෙතන මොකක් හරි මෙහෙම ටයිප් කරන්න ගත්තොත් මෙයා අපිට error එකක් දෙනවා. දැන් දෙන්නේ අර කලින් දුන්න error එකයි මොකද properties of undefined reading target කියලා. දැන් යා මේ ටාගට් එක ගන්න හදනවා event කියන එකකින්. නමුත් අපි මෙතනට event එකක් පාස් කරන්නේ නැහැ. හැබැයි මේක ආවේ දැන් අපි මෙතන ටයිප් කරනකොට විතරයි. initial load එකේදී ආවේ නැහැ. ඒතර ඔයාලට තේරුම් ගන්න පුළුවන් අපි අර සාමාන්‍ය විදියට මෙතනට නිකම් ෆන්ක්ෂන් එකක් කෝල් කරපු විදිය දැන් කරලා තියෙන විදිය වෙනස් කියන්නේ අපිට event එක මේක මොකක් හරි trigger වෙන මොකක් හරි event එකක් execute trigger වෙන වෙලාවට තමයි මෙන්න මේ part එකට call වෙන්නේ. මෙතනදී අපි කරලා තියෙන්නේ on change කියන එක call වුණාට පස්සේ මෙන්න මෙයාට call කරන්න කියන එක තමයි දැන් අපි දීලා තියෙන්නේ. දැන් ඒක අපිට clear. දැන් අපි ගන්න ඕනේ මේ event එක. දැන් අපි කතා කරා අපි මෙතනට anonymous function එකක් දුන්නත් මේ function එකේ පළවෙනි parameter එක විදිහට අපිට event එකක් ගන්න පුළුවන් කියලා. ඒක නිසා අපිට මෙතන event කියන එක මෙතනින් එහාට අපිට ගන්න පුළුවන්. ඒ ගන්න event එක අපිට මෙතනින් මෙයාට පාස් කරොත් එහෙම මෙතනට මේ විදිහට දැන් අපිට ගැටලුවක් නැතුව අපේ ෆන්ක්ෂන් එක මේ විදිහට සාමාන්‍ය විදිහට වැඩ කරනවා. හරිද? එතකොට ඒක ගැටලුවක් නැහැ. අපිට ඕන කරන වැඩේ දැන් වෙනවා. දැන් අපිට පුළුවන් මෙතනට පාස් කරගන්න ඔයාලට කැමති විදිහට තව parameters. මෙන්න මේ වගේ ඔය වගේ දේවල් වලට පාස් කරගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතනදී කරන්න තියෙන්නේ දැන් මුලින් මම පාස් කරේ string එකක්. ඒක නිසා මම ඒක ගන්න name කියලා නමක් දාගන්න. මොකක් හරි ඔයාලට කැමති දැන් name කරගන්න පුළුවන් මේ attributes මොනවද කියලා. ඒකට මම මෙතනට දානවා age කියලා. ඊට පස්සේ දෙවෙනි එකට දානවා මොකක් හරි object කියලා මොකක් හරි මම දාගන්න. නිකන් object එකක් මම දාලා තියෙන නිසා. ඊට පස්සේ ඔයාලට මෙතනදී දැන් event එකේ නම් මට පුළුවන් console.log කියන එකේ comma separate කරලා ඔයා මොන හරි දෙයක් දුන්නොත් ඒක මේ විදිහට අපිට දාගන්න පුළුවන්. මම හැම එකක්ම මෙතන එකම එකෙන් print වෙන්න දානවා. object කියන එක මෙතන දාගන්න මේ විදිහට මම save කරනවා. ඊට පස්සේ දැන් මේක event එක trigger වෙන වෙලාවට මේ properties ටික static values නිසා ඒක ටික හැම වෙලේම එකක් වෙන්න ඕනේ. හැබැයි අපේ පළවෙනි එක අපි ගන්න type කරන එක නිසා ඒක වෙනස් වෙන්න ඕනේ. මේ නමුත් මේවා වෙනස් වෙන්න බෑ. හැබැයි මේවා අනිවාර්යයෙන්ම print වෙන්න ඕනේ. දැන් මම මෙතන type කරනකොට ඔයාලට පේනවා ඇති මෙතන එනවා ආදාළ කරන එලිමන්ට් එකේ value එක. දෙවෙනියට එනවා අපි දාපු name එක. තුන්වෙනියට දෙනවා අපි දාපු අනිත් value එක. හතරවෙනියට එනවා අපේ ඊළඟ value එක. එතකොට ඕන ඔය විදිහට අපිට ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ ක්‍රමයට තමයි
ඇඩිෂනල් පැරාමීටර්ස් පාස් කරන්න ඕන නම් අපිට ඉවෙන්ට් හැන්ඩලර් එකක් ඇතුළට මෙන්න මේ ක්‍රමයට ඔයාලට ඒක කරන්න පුළුවන්. හරි. දැන් අපේ වීඩියෝ එක තවත් දිග වැඩි වෙන නිසා මම හිතුවා අදට මෙතනින් මේක නවත්තන්න. නමුත් අපි ඉස්සරහට මේ React application එකක මේ events අපිට handle කරන්න වෙනවා එක එක විදියට. එතකොට form එකක් හදනකොට තව සමහර දේවල් වලදී අපිට මේක advance තව ක්‍රම පාවිච්චි කරන්න වෙනවා. ඒක නිසා අපි මේ දේවල් කරන වෙලාවට මේ ගැන අපි වැඩිදුර කතා කරමු. මම අදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා ලොකු දෙයක් ගන්න නැති කියලා. ඔයා හිතනවා නම් අනිත් අයටත් මේක උදව්වක් වෙයි කියලා ඔයාලට පුළුවන් වීඩියෝ එක share කරන්න. ඒ වගේම අපේ WhatsApp group එකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ description එකේ තියෙන WhatsApp group එකට join වෙලා අපේ මොන ප්‍රශ්නයක් අහන්න programming සම්බන්ධව. ඒතර අපිට පුළුවන් ඔයාලට උදව් කරන්න. ඔයාලා මේ channel එකට තාම subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න notification bell icon එක click කරලා තියාගන්න. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඔයාලට සුබ දවසක්.